සුබ දවසක්. මම කලින් මේ මදර්බෝඩ් එක මේ සර්විස් කරන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට පෙන්නුවා ඒකේ වීඩියෝ එකක්. ඊට පස්සේ මම සර්විස් කරාට පස්සේ මේ මදර්බෝඩ් එකේ සම්පූර්ණ වීඩියෝ එකක් පෙන්නුවා. අද මම පෙන්නන්නේ මදර්බෝඩ් එකේ රිපෙයාර් එක කරලා ඉවර කරාට පස්සේ වීඩියෝ එකක්. මේකේ තිබුණේ ෆෑන් එක වැඩ කරන්නේ නෑ. ෆෑන් එක පිච්චිලා තිබුණා. ඕවර් හීට් වෙනවා ලැප් එක ෂට් ඩවුන් වෙනවා. දැන් ඒ ප්‍රශ්නේ මුකුත් නැහැ. දැන් ෆෑන් එක 100% ඕකේ. එතකොට මේ තියෙන්නේ මෙතන තියෙන්නේ මේ ෆෑන් කන්ට්‍රෝලර් IC එක. මෙතන තියෙන්නේ. මෙතනට 5 volts ආවත් අවුට්පුට් එකට ඕන කරන වෝල්ටේජ් එක මේ ෆෑන් එකට යන්නේ නෑ. පස්සේ මම IC එක බැලුවා. IC එක අවුල් වෙලා තිබුණා. සවුත් වෙලා තිබුණා. IC එක අලුතෙන් දැම්මා මම. දාලා දැන් චෙක් කරා වැඩේ හරි. ඉතින් ඔය වගේ ගැටලු ඔයගොල්ලන්ගේ ලැප් වලත් තියෙනවා නම් කතා කරන්න පුළුවන්. 077 609 205 2 අමිල ලැප්ටොප් සෙන්ටර් වෙතට ඔබගේ පරිගණකය නියම විදිහට ක්‍රමානුකූලව සාදා ගැනීම සඳහා ලැප්ටොප් පරිගණක, ඩෙස්ක්ටොප් පරිගණක ක්‍රමානුකූලව හරියට සාදා ගැනීම සඳහා ඔයගොල්ලන්ට මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි.